Ai bờ văn, ở bờ đất sự bất thà và sát bề vọ. Ở bờ nội bờ sĩ lên bờ lạ sĩ trí, đề đá sĩ sĩ hạ tờ bờ trẻ dế. April mà sơ, ế cơ lợi sơ ni đá sĩ trơ. April mà sơ, đá hạt vệ ni đá đạc vọ. Sá tí lạc nâ bờ lạ bờ lạ. Ở bờ kế lạc nê trơ cơ hồ mờ đờ. Ở bờ đá nê vọ, ở bờ ế trị bạc kê lạc bờ lạ bờ lạ. Sĩ trị sĩ ạc mơ, hà rì yà nâ bờ vờ. Ế vọ kế mơ. Mẹ sát dễ đi, ô bà kê lạc nê đá đá lạ vơ. Sì ạ đá sì ạc mơ, hà rì ạ đá mơ hà rì ạ nê. Lạc nê bà lạ bà lê ạc tà mai, mà mê ị tri bát kà rà nê. Ị tín, tì nà bà tà lạc nê bà lạ bà lê đà nê gà nê mơ sát dạ hà. Ô bà kê YouTube channel ế subscribe kà rà, bell icon ế kri ạc mơ kà kà rà nê. Mẹ sát dễ tù lê, sê tù gà nê vi vi tà kri hà mà rù sà mạ kín. Ô bà kê hà dạ hà nê đá nô vơ, ô bà tà kô mê tà kê lạ bà lạ nê tà mai. Mẹ sơ đà nắm vần nè. Ít mẹ sơ rà sơ sơ tơ mẹ rà sơ tạ kà u bà nô bà tơ. Mẹ sơ tìa kù mẹ nà kà rì bà lì bè mò kè tì kà nà bà tơ. Lạc nè bà lạ bè lạ hà lạ ế vò yê tì yê nà dê vò. Hò nì tè rù mà rì kì nà ế à nù bà kà rì tù kì rì mà tơ. Ít sà lạ sva dì mà tà mòi ạ bà kè kà mò rù mù nà vần nè. Ít ạ bà mẹ tàn sơ tơ lạc nè bà lạ bè lạ ế kì nè kà vì mà sà bà lạ mù. Mẹ sơ lạc nè dạ. Mẹ sẽ lạc nể nụ bà nụ bà tư ạ đà yam nè bìm sà tử đà yà vân bà vật bình nụm kà rân vò. Mẹ sẽ lạc nể nụ bà nụ bà kê lạc nà adi bà tì kù chà thà vô tù rà tật. Ai ạ sà nà gà tà bà kà mân kà rân yì gùrù hì mì bùa bù tù bà nà kà tì. Ít mân sà hà kà đi mù tì yì bà nà kà lạ tà. Ín lò bà nà bà lạ yà ô bà thru bà tì mát kà rà bìm tì hè kì vân bà vật bình nụm kà rân vò. Lạc nà gà tà sà tù tì vè nì kà mân kà lạ yà ô bà tì bà đà tì hà bà tù vò. Mẹ sẽ lạc nể nụ bà nụ bà kê đà nè bình bà thù vì mù sà bà lì mê đi. Hà dì sì mù đàl prà tì lạ bè ảnh tè bù hồ tù rà tè ịt kà đà yà tà nà bà vò bình nụm kà rà nà vò. Mù lì tì nà kì hè bè vè xè xài. Pà tà lạ kà đì tù mà tà kà rà tà rà sà hì tà bà nà vò. Ô bà kê rà kì ạ kà đì tù bình bà thù vò ạ vò tà nè yom kì rà bà lì mê đi. Sà vò tà yà mê nmà sà chà hè kì ạ vò nì sà thù. Ô bà kê bù tì thù bù tì lạ ngà kà rà tì nà bà vò bình nụm kà rà nà vò. Ê hè tà nè bè kì tù sì tù vè hè kì bà tà mà ghè rà lì mê tù. Đại đi và xì mên yếu tư vật khát yếu tư khả rà nè. Ở bà kia đeo bàn khát yếu tư bình bà thơ vì mà sao bà lì mê đi. Ý kê nì mê khát yếu tư kê rê ít rà mì hì rì hộp trụp tì mát bà vật kê nà tì mà ạ bà sù vân bà vật bình nụm khả rà nè bà. Ở bà kia kruh jì vì tê bình bà thơ vì mà sao bà lì mê đi. Vì vã hì ổ chà nà bình bà thơ bà đạt ạ yà xì kín khát yếu tư kê lê yếu tư bà vật bình nụm khả rà nè bà. Vì hì ạ đàm đại đi vì mà kết đê ít tê bà nè bà. Anh nhàn kê sơ ndà tà vì kê nè bè rì nàn dù vật bình vân bà. Ở bà kia sau khi ta tìm bình bản thân ở bà đoàn này yom kare bèni mê đi. Ấn vì lì mê lì gà tì gà nè sẻ lì kì lì mát vè yu tù bà vò bình nụm kare nè vò. Mê sẽ lạc nè nụ bà nụ bà kia chai an kè lì sơ an kà nà vè thơ. Jai vàr nè lì sơ lạ tù bè hè thơ. Shù bà tì nè lì sơ an gà hiru vò dà tì nè yà tì yà tà gà nè. Vì lạc nè nụ bà nụ bà kè kè bì bè nè nè bà ổ chà kè tì vò nè bà vò bình nụm kare nè vò. Lạc nà tì bà tì sì kì rù sì yà ujja bà lì nà yà sà nè gà tà vò. Yoga karaka shani hima negataka gaman karana da hatra veni dina dakwa kalaya obata behavinma suba palat kara dena bawa pennum karanawa vishama lakne nupanna obage gane pilibada vimasa balimeedi lipi lekana prakashana sambandhava suba avastha etuwata pratilabha ita simita wana bawa pennum karanawa kalawa ha sancharaka kadeyutu gana visheshai obage rakiya kadeyutu pilibadawa avadane yomu kara balimeedi ekin ekata prativiruddha avasthaya devada mana ivasime shaktiya perata gata yutu kalayak wana bawak pennum karanawa kese uvada boho badakayan palane kara ganeemata heki wenawa obage adhyapana katitu pilibandawa vimasa balimeedi nidahas watapitawak yatada nava iganeem katitu badakayangen yukta wana bawak pennum karanawa dharana ha bhakshana shaktiyen wenaskam walata ida athi wenawa obage gruha jeevithaya pilibandawa vimasa balimeedi කාර්මික හෝ තාක්ෂණික සේවාවන්හි නේතු අය හා සම්බන්ධකම් පැවැත්වීමට ඉඩ ඇති බවක් පෙන්නුම් කරනවා. ගේදුර කටයුතු වල වැඩි කැපී පෙනෙන තත්ත්වයක් නොතිරෙනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ආමාංශගත උෂ්ණාධික තත්ත්වයන්ට ඉඩ ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ඇස්වල වියලි ගතිත පවතින බවක් පෙනෙනවා. විෂම ලක්ෂණ නුපන්න ඔබගේ ජයන් කැලස අංක 6ද ජය වර්ණ ලෙස විස්තර පැහැ සහ රෝස පැහැයද ශුභ දිනේ ලෙස සිකුරාදා දිනේද යොදා ගන්න. මෙතන ලක්ෂණය. මෙතන ලක්ෂණය නුපන්න ඔබ උදව් ලැබීමට උනන්දු විය යුතු බවක් පෙන්නුම් කරනවා.
ලක්නාධිපති පුතේ වක්තව දුර්වලව කර්මස්ථානගතව ගමන් කරන මේ සතියද ඔබට එතරම් හිතකර නොවන බවක් පෙන්නුම් කරනවා. රැකියාවේ කටයුතු හෝ වෘත්තීන්වල දුර්වල ප්‍රතිඵල ගෙන දීමද ඉඩකඩ තිබෙනවා. මිතුර ලක්නෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී පවුලේ කටයුතු වෙනුවෙන් යම් යම් ලැබීම්වලට ඉඩකඩ යෙදෙනා බවක් පෙන්නුම් කරනවා. මව හෝ මව පාර්ශ්වයන් ගැන වඩාත් විශේෂයි. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියාවේ කටයුතු සම්බන්ධව ඔබගේ පෞද්ගලික ක්‍රියාකාරකම් වඩාත් ස්ථාවරව අඩපණ වන්නට නොදී රැකගත යුතු වන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ සහයට ඉන්න අයෙකුගෙන් ඉහළ සහනයක් ලැබීමට ඇති හැකියාවේ ප්‍රයෝජනගත යුතු බවක් පෙන්නුම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී කලාව සංචාරක කටයුතු රූපලාවන කටයුතු සම්බන්ධව වෘත්තීය හුරුවීම් වලට ඉතාමත් ගැළපෙන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී විවිධ බාධකයන් නැතත් ආර්ථික ශක්තිය ඇති අය හා සම්බන්ධ විවාහ යෝජනාවන්ට ඉඩ ඇති බවක් පෙන්නුම් කරනවා. එහෙත් ඔබගේ ඉදිරිපත් වීම ශක්තිය බොහෝ දුරට තීරණාත්මක වනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ශරීර උෂ්ණාධික ගති පාලනය කරගත යුතු බවක් පෙන්නුම් කරනවා. මිතුරු ලග්නයෙන් උපන් ඔබගේ ජයාංකය ලෙස අංක 6ද, ජයවර්ණය ලෙස 23 පැහැයද, ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. කටක ලග්නය. කටක ලග්නයෙන් උපන් ඔබට වෙළඳ ප්‍රචාරණ මහජන සම්බන්ධතා වාසිය ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති සඳ සති ආරම්භයේදීම අයස්ථානගත වීම ඔබගේ උත්සාහයන්හි ඵල ඔබටම මූල්‍ය විනාශයක් අත්පත් කර දීමට ඉඩ ලැබෙන බවක් පෙන්නුම් කරනවා. 13-15 දිනයන් එතරම් පහසුතා ගෙන දීමට ප්‍රමාද කරනවා. කටක ලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී ජලය හා සම්බන්ධ කටයුතු වල යෙදෙන අයගේ මූල්‍ය ශක්තිය තරමක් පැහැදිලි කර දෙන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී මහජන සම්බන්ධතාවන්හි ඊට යහපත් ප්‍රවණතාවයක් පෙනෙන්නට ඇති බවක් පෙන්නුම් කරනවා. වෙළඳ ප්‍රචාරක අලෙවි හඳුන්වා දීම්වල වැඩි ප්‍රායෝගික බවක් ගෙන දෙනවා. අන්‍යයන් හා හිතවත්කම් වඩාත් සහතික කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී නව අධ්‍යාපන පාඨමාලාවන්ට සම්බන්ධ වීම එතරම් ඵලදායි නොවන බවක් පෙන්නුම් කරනවා. ස්මරණය හා ධාරණේ අපේක්ෂාවන්ගෙන් හීනවන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳ විමසා බැලීමේදී විවාහ යෝජනා වලට සාධාරණත්වයක් ඉටුකර ගැනීමට අපහසු විය හැකි බවක් පෙන්නුම් කරනවා. ගෙදර කටයුතු වලදී දුර බැහැර ගමන්හි යෙදී මනාව පාලනය කර ගන්න. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ශල්‍ය ගිනි ඇවිලෙන සුළු කටයුතු හා සම්බන්ධ අය ප්‍රවේශම් විය යුතුවන බවක් පෙන්නුම් කරනවා. ශරීර උෂ්ණත්වයද දැනෙනවා. කටක ලග්නයෙන් උපන් ඔබගේ ජයාංකය ලෙස අංක 2ද, ජයවර්ණය ලෙස සුදු පැහැයද, ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. සිංහ ලග්නය. සිංහ ලග්නයෙන් උපන් ඔබට බාධක ඇතත් උසස් අයගෙන් සහයක් ලැබෙන බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති රවි අටවැන්නේ කේතු හිමි සස්විඳ නැකතට පැමිණීම 13 දින රාත්‍රියේ සිදුවීමට තිබෙනවා. ඔබගේ බලයට පරම උච්චව පවතින බැවින් කටයුතු වලදී නායකත්ව වගකීම් මනාව හසිරවා ගත යුතු බවක් පෙන්නුම් කරනවා. සිංහ ලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී පොත්පත් ලිපි ලේඛන ප්‍රකාශන අලෙවි කටයුතු එතරම් ලාභදායි බවක් නොපෙනෙනවා. සාමාන්‍යයෙන් මිල මුදල් පරිහරණයේදී වියදම් පාලනය කර ගන්න. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී කලා ක්ෂේත්‍රය හා සම්බන්ධ කටයුතු වලදී තමන්ට නොගැලපෙන කටයුතු හා සම්බන්ධ චෝදනා එළඹිය හැකි බවක් පෙන්නුම් කරනවා. එබැවින් තම රැකියාව අහිතකර බලපෑම් සම්බන්ධව විශේෂයෙන් ආරක්ෂාකාරී වන්න. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී ඉගෙනීමේ කටයුතු වලදී උසස් අයගේ ඇසුර හා සම්බන්ධතාවයන්ට ඉඩකඩක් ලැබුණද තම පාඩම් මෙහෙයවීම් දුර්වල කරන බවක් පෙන්නුම් කරනවා. ධර්ම ශක්තියන්ගේ දුර්වලතා පාලනය කර ගන්න. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී විවාහ යෝජනා වලදී ප්‍රතිචාරයන්ට අනුගත වීමට අපහසු වන බවක් පෙන්නුම් කරනවා. මහත් ඉවසීමෙන් යුතුව කටයුතු කරන්න. ගෙදර කටයුතු වලදී වැඩි ක්‍රියාකාරී බවක් නොපෙනෙන තරම් වනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී මූණ සම්බන්ධයෙන් සැලකිලිමත් විය යුතු බවක් පෙන්නුම් කරනවා. මූණේ ලප කැලල් ගැන විශේෂයි. සිංහ ලග්නයෙන් උපන් ඔබගේ ජයාංකය ලෙස අංක 3ද,
ජයවරණ එලෙස රන්වන පැහැයද ශුභදින එලෙස බ්‍රහස්පතින්දා දිනේද යොදා ගන්න. කන්‍යා ලග්නය කන්‍යා ලග්නයෙන් උපන්න ඔබට කරදර අඩුවීමට ඉඩ ඇති බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති බුධ වක්‍රව රේවතී නැකති ගමන් කාලයේදී 14 දිනෙන් පසුව ගුණවන්ත දෝෂයෙන් මිදීමක් වෙනවා. එනම් මෙතෙක් පැවති කරදර බාධක තත්වයන්ගේ අඩුවීමක් විශේෂයෙන් දැනෙනවා. කන්‍යා ලග්නයෙන් උපන්න ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී ගෙදර කටයුතු වලදී පාර්ශ්වයන් සම්බන්ධව වැඩත් කල්පනාවෙන් යුතුව වැඩ කරන බවක් පෙන්නුම් කරනවා. අනවශ්‍ය ගැටලු වලට මැදිහත් නොවන්න. ඔබගේ රැකියාව කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ගෙදර කටයුතු වලදී පාර්ශ්වයන් සම්බන්ධව වැඩත් කල්පනාවෙන් යුතුව වැඩ කළ යුතු බවක් පෙන්නුම් කරනවා. අනවශ්‍ය ගැටලු වලට මැදිහත් නොවන්න. ඔබගේ රැකියාව කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියාවේ කටයුතු වලදී සාමූහිකත්වය හෝ කණ්ඩායම් ගතව වැඩ කිරීම සාමාන්‍යයෙන් අපහසුතා ඇති කළ හැකි බවක් පෙන්නුම් කරනවා. එහෙත් සායන් ලැබීමට උවද ඉඩ ඇති කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපන කටයුතු වල එතරම් හිතකර තත්ත්වයක් නොපෙනෙනවා. හදිසි බාධකයන්ට ඉඩ ඇති කළ හැකි. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී විවාහ යෝජනාවන් මතු කළ හැකි උවද බාධක බලපෑම් තුලනය කර ගැනීම මදක් අසීරුවේ හැකි බවක් පෙන්නුම් කරනවා. විශේෂයෙන්ම කතාබහ මනාව පාලනයක් අවශ්‍ය වන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හදිසි තුවාල අනතුරු තත්ත්වයන් ගැන සැලකිලිමත් විය යුතු බවක් පෙන්නුම් කරනවා. කන්‍යා ලග්නයෙන් උපන් ඔබගේ ජයාංක ලෙස අංක 6ද ජයවර්ණ ලෙස 23 පැහැය සහ රෝස පැහැයද ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. තුලා ලග්නය තුලා ලග්නයෙන් උපන් ඔබට සතියක කාලයේ කරදර අඩුවන බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති සිකර උච්ච ශක්තියෙන් යුතුව වුවද හය වැන්නේ බාධක ස්ථානගතව ගමන් කරමින් සිටින නිසා මහන්සියෙන් වැඩ කිරීමට සිදු වූ කාලය නිමා කරමින් 14 දිනෙන් පසු තරමක පහසුවක් සැහැල්ලුවක් අත්විඳීමට ඉඩ ලැබෙනවා. තුලා ලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී පොදු කටයුතු වලින් ලාභ ලැබීමට ඇති ඉඩ යම් පමණකට බාධා වනුයේ පාර්ශ්ව කරුවන්ගේ මැදිහත් වීම නිසා විය හැකියි. ඔබගේ රැකියාව කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රැකියාවේ කටයුතු අතරේ භාජන සම්බන්ධතා සමාජ සේවා කටයුතු කෙරේ වැඩි උනන්දුවක් හෝ ප්‍රයෝජනවත් වීමට ඉඩ ඇති කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී සවත්සාහයෙන් නොව බීදී යන හදිසි අවස්ථා කරා යොමු කළ හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී ප්‍රේම සම්බන්ධතාවයන් විවාහයට යොමු කිරීමේදී යම් යම් අපහසුතාවයන් ගෙන දීමට ඉඩ ඇති බවක් පෙන්නුම් කරනවා. ගෙදර කටයුතු වලදී දරුවන් වෙනුවෙන් හදිසි අවධානයට ඉඩ පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ශරීර උෂ්ණාධික තත්ත්වයන් ස්නායු දුබලතාවයන් ගැන කල්පනාකාරී විය යුතු බවක් පෙන්නුම් කරනවා. උදරාගත තුවාල සම්බන්ධවද විශේෂයි. තුලා ලග්නයෙන් උපන් ඔබගේ ජයාංකය ලෙස අංක 6ද ජයවර්ණ ලෙස 23 පැහැය සහ රෝස පැහැයද ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. වෘච්චික ලග්නයෙන් උපන් ඔබට කරදර මැද වැඩ අධික වන බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති කුජ 4 වැන්නේ තව දුරටත් ගුරු හිමි පුව පුටුප නැකතේ ගමන් කරන මේ සතියද ඔබගේ ඉවසීමේ ශක්තිය තව දුරටත් තහවුරු කරගත යුතු වන බවක් පෙන්නුම් කරනවා. විශේෂයෙන් ආවේගශීලී හැඟීම් වෘච්චික ලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී මෙර මුදල් පරිහරණ ශක්තිය බොහෝ දුරට සීමා වන බවක් පෙන්නුම් කරනවා. ගනුදෙනු වලදී පැඩලෙන තත්ත්වයන් මතුවීමට ඉඩ ගෙන දෙනවා. ඔබගේ රැකියාව කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ඔබගේ රැකියාව සම්බන්ධව අන්‍යයන්ගේ උනන්දුව හා අවධානය තව දුරටත් පවතින බවක් පෙන්නුම් කරනවා. තම දැනුම හා උපෝධය මෙන්ම නායකත්ව ලක්ෂණ සම්බන්ධව විශේෂයි. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී කලාව හා සෞන්දර්ය විෂයන් මෙන්ම සංචාරක ව්‍යාපාර රූපලා වර්ණ වැනි දේ හැදෑරීමේ ශක්තිය ඇත බාධකයන්ද පාලනය කර ගැනීමට සිදුවනවා. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී අධ්‍යාපනයෙන් පූර්ණ වූ කලා ශේෂ්‍යයන් හා සම්බන්ධ අය ගැන විවාහ යෝජනාවන්ට ඉදිරිපත් විය හැකි මුත් යම් යම් අපහැදිලි ස්වභාවයක්ද ඇතිවන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ශරීර උෂ්ණාධික තත්ත්වය හා වියලි සෙම් ගතිවලට ඉඩ ඇතිවන බවක් පෙන්නුම් කරනවා. වෘචික ලග්නයෙන් උපන් ඔබගේ ජයාංකය ලෙස අංක 9ද
ජයවරණ එලෙස රතු පැහැයද ශුභ දින එලෙස අඟහරුවාදා දිනයද යොදා ගන්න. ධනලග්නය ධනලග්නයෙන් උපන් ඔබගේ සතියක හැඟුම් වෙනසක් සිදුවන බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති ගුරු පස්වැන්නේ ගමන් කරමින් භාග්‍යස්ථානය හා තම පැවැත්ම දනවන ලග්නයට දෘෂ්ටිගතව ගමන් කරන මෙම සතියේ අග දිනය මෙතෙක් ගමන් කළ පෙරණ නැගතින් රවිහිමි කැති නැගතට මාර වනවා. සාමාන්‍ය චරිතයේ තරමක දැඩි ස්වභාවයක් ඇති කළ හැකි බවක් පෙන්නුම් කරනවා. ධනලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී තර්කකාරී ගනුදෙනුවලදී වඩා ප්‍රවේශම අවශ්‍ය වන බවක් පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී මානසික පවතින සංකීර්ණ අදහස් නිසා රැකියාවේ කටයුතු නිහඬව කරගෙන යාමේ අපහසුකම් ඇති කළ හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී මහජන සම්බන්දතා විෂයන් සම්බන්ධව උනන්දු වැඩිවන බවක් පෙන්නුම් කරනවා. උසස් ගුරු සහායද ලැබෙනවා. මනස පිළිබඳ අධ්‍යයනයන්ට ශුභයි. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී විවාහ යෝජනා කෙරෙහි උනන්දුව පැටලිලි සහිත වන බවක් පෙන්නුම් කරනවා. තර්කානුකූලව හෝ ගැළපෙන පරිදි කතා කිරීමේ අපහසුකම් ඇතිවනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී පපුවේ තද ගතිය ස්නායු පීඩා ගැන සැලකිලිමත් විය යුතු බවක් පෙන්නුම් කරනවා. ධනු ලග්නයෙන් උපන් ඔබගේ ජය අංකය ලෙස අංක 3ද ජයවර්ණය ලෙස රන්වන් පැහැයද ශුභ දිනය ලෙස බ්‍රහස්පතින්දා දිනයද යොදා ගන්න. මකර ලග්නය මකර ලග්නයෙන් උපන් ඔබ ඉවසීමෙන් කටයුතු කළ යුතු බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති ශනි දෙවැන්නේ ගුරු හිමි පුව පුටුප නැකතේ ගමන් කරාදී ශනිට එරෙහි කුජද එහිම ගමන් කිරීම නිසා පවුලේ ගැටලුකාරී තත්ත්වය නැති ඔබද ඉවසීමෙන් යුතුව ඊට මුහුණ දීමට මේ සතියේදීත් ඔබට සිදුවන බවක් පෙන්නුම් කරනවා. මකර ලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී ගනුදෙනුවලදී වැඩි ඉක්මන් බව හා නව ගනුදෙනු ක්‍රමවලට එතරම් පෙළඹ වීමකට ඇති පසුවැඩි ගති පිළිබඳව සමබරතාවයක් ඇතිකර ගත යුතු බවක් පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී කලාව සංචාර කටයුතු රූපලාවන්‍ය රස ආහාර රෙදිපිරි සුවඳ විලවුන් සම්බන්ධ වෙළඳ කටයුතු වලදී තරඟකාරීත්වයක් ඇත. ඊට හැකි තරම් දුරට සමානාත්මතාවයෙන් යුතු විය යුතු බවක් පෙන්නුම් කරනවා. අල්වි වර්ධන කටයුතු වලට යහපත් වෙනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී තර්කකාරී අධ්‍යාපන කටයුතු වලට මුහුණ දීමට සිදුවීම සමග ගැටලුද මතු කරන බවක් පෙන්නුම් කරනවා. එහෙත් එතරම් පීඩාකාරී නොවනවා. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී 16-17 දිනවල යෝජනා සම්බන්ධව යහපත් බවක් ඇති කරන බවක් පෙනෙනවා. සුහදතාවයන් පාලනය කර ගන්න. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී උරහිස් පෙදෙස්වල ස්නායු පීඩන තත්ත්වයන් ගෙන දෙන බවක් පෙන්නුම් කරනවා. 13-15 දිනවල සෙම් අමාරුකම් වලට ඉඩ පෙනෙනවා. මකර ලග්නයෙන් උපන් ඔබගේ ජය අංකය ලෙස අංක 6ද ජයවර්ණ ලෙස විස්තර පැහැය සහ රෝස පැහැයද ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. කුම්භ ලග්නය කුම්භ ලග්නයෙන් උපන් ඔබ අදහස් පරස්පරතා ඉවසිය යුතු බවක් පෙන්නුම් කරනවා. ලග්නාධිපති ශනි ලග්නගතව සිටියදී 3-10 අධිපති කුජ ශනිට ආසන්නව ගමන් කරන මේ සතියද ඔබට විවිධ පරස්පරතාවයන් අභිවස ඉවසීමෙන් කටයුතු කිරීමට සිදුවන බවක් පෙන්නුම් කරනවා. කුම්භ ලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී වත්කම් පිළිබඳව මෙන්ම එදිනදා කටයුතු වලද මිල මුදල් පරිහරණය පිළිබඳව වඩාත් විමසිලිමත් විය යුතු බවක් පෙන්නුම් කරනවා. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී රසායන ආරක්ෂක ක්‍රීඩා තාක්ෂණ කාර්මික සම්බන්ධව ක්ෂේත්‍රවල අයට වඩාත් කාර්යක්ෂමව කටයුතු කළ හැකි වුවත් යම් යම් ප්‍රමාදයන්ට ඉඩ ලැබිය හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී කතාබහ වාක් විලාශනය වැනි ක්ෂේත්‍රවල අධ්‍යාපනය තරමක් අපහසු විය හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී විවාහ යෝජනා සම්බන්ධව තම පවුලේ සෙසු අය හා සම්බන්ධ විවිධ අදහස් නිසා සංකීර්ණතා ඇතිවීමට හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හිසේ කැක්කුම් හෝ වේලි ගති ඇතිවීමට හැකි බවක් පෙන්නුම් කරනවා. කුම්භ ලග්නයෙන් උපන් ඔබගේ ජය අංකය ලෙස අංක 6ද ජයවර්ණය ලෙස විසිතුරු පැහැය සහ රෝස පැහැයද ශුභ දිනය ලෙස සිකුරාදා දිනයද යොදා ගන්න. මීන ලග්නය මීන ලග්නයෙන් උපන් ඔබගේ සංවර ගති ස්වභාවයන් හි දැඩි බවක් ඇතිවන බවක් පෙන්නුම් කරනවා.
ගුරු ලග්නාධිපතිව දෙවැන්නේ එක ස්ථානගතව ගමන් කරන මෙම සතියද බොහෝ දුරට පෙර පරිදි වන බවක් පෙන්නුම් කරනවා. මීන ලග්නයෙන් උපන් ඔබගේ ධනය පිළිබඳව විමසා බැලීමේදී ඍජ මුදල් පරිහරණයේදී වියදම් අවස්ථා තවදුරටත් වැඩි කළ හැකි බැවින් ප්‍රවේශම් විය යුතු බවක් පෙන්නුම් කරනවා. පොදු කටයුතු වලින්ද මූලික වාසි ඇති විය හැකි. ඔබගේ රැකියා කටයුතු පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී ඔබගේ රැකියාව වෙළඳ හෝ වාණිජ බැංකු වැනි ක්ෂේත්‍රයන් හා සම්බන්ධ වන විශේෂ තැන්පතුවකට ඇති ඉඩකඩද වැඩි විය හැකි බවක් පෙන්නුම් කරනවා. ඔබගේ අධ්‍යාපන කටයුතු පිළිබඳව විමසා බැලීමේදී ජලය ද්‍රව මනෝවිද්‍යා ක්ෂේත්‍රයන්හි ප්‍රායෝගික හැදෑරීම් වලට වඩා යහපත් වන බවක් පෙන්නුම් කරනවා. ප්‍රායෝගික කටයුතු වලදී කතා බහට ඉඩ පෙනෙනවා. ඔබගේ ගෘහ ජීවිතය පිළිබඳව විමසා බැලීමේදී විවාහ යෝජනා කෙරේ වැඩි නම්‍යශීලීත්වයක් ඇතද ඊට එරෙහි බාධක තත්ත්වයන් පාලනය කිරීමට උත්සාහ ගත යුතු බවක් පෙන්නුම් කරනවා. ඔබගේ සෞඛ්‍ය තත්ත්වය පිළිබඳව අවධානය යොමු කර බැලීමේදී හිසේ ඇසේ වියලි ස්වභාවයන් ගැන සැලකිලිමත් විය යුතු බවක් පෙන්නුම් කරනවා. මීන ලග්නයෙන් උපන් ඔබගේ ජය අංකය ලෙස අංක 3ද ජයවර්ණය ලෙස රන්වන් පැහැයද ශුභ දිනය ලෙස බ්‍රහස්පතින්දා දිනයද යොදා ගන්න.